ඕම් සදාස්තු. මනුෂ්‍ය ලොව ජීවත් වන සියලු සත්වයන්ට ශාන්තියක්ම වේවා. මනුෂ්‍යයනි, මහා දේව ශිව පියාණන්ගේත් මහේශ්වරි පාර්වතී මෑණියන්ගේත් මහා ගණපතිගේ සහෝදර සරවන මා වෙමි. මනුෂ්‍යයනි, මේ යුගය වර්තමානයේ තුල ජීවත් වන ඔබ සියලු දෙනා අන් කිසි කලක නොවිඳි දුක්ඛයන් සොබාදහමේ මෑණියන්ගෙන් දුක් විඳිමින් පවතී. මේ වැරදිකරුවා ඔබයි. මේ දඩුවමින් මිදෙන්න උත්සාහ කරන්න. ඔබව හා මේ විශ්වය ඉපැද්දපු මේ පංචමහා ශක්තීන්ගේ දරුවා මේ සොබාදහමයි. මේ සොබාදහමට ගරු කරන්න. මේ සොබාදහමට ගරු නොකරන කිසිවෙකුට මේ විශ්ව න්‍යාය අනිවාර්යයෙන්ම දඩුවම් කරනු ඇත. ඔබ සියලු දෙනාටම තෙරුවන් සරණයි..